ටෙක් ලංකා YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා YouTube channel එක අරගෙන තවත් වීඩියෝ එකකට අද අරගෙන extension review video series එකේ 10 වෙනි වීඩියෝ එක. ඉතින් වීඩියෝ එකට ගිහින් කතා කරමු. ඉතින් අද කතා කරන extension එක අපිට පුළුවන් අපි website එකක් ඕනම website එකක් සිංහලට ඉංග්‍රීසි වලට convert කරගන්න. උදාහරණයක් විදිහට කොරියන් website එක නැත්නම් චයිනා නැත්නම් ඉංග්‍රීසි website එකක් වුණත් අපිට convert කරගන්න පුළුවන් සිංහලට වගේ ඕනම language එකකට. ඉතින් මේක මම මුලින්ම web store එකේ Google Translate කියලා search කරගත්තා. ඊට පස්සේ අපිට බලන්න පුළුවන් මේ විදිහට Google Translate extension එක මේක add to Chrome කියන එකෙන් Chrome එකට add කරගන්න පුළුවන්. ඊට පස්සේ අපිට බලන්න පුළුවන් උඩින් Google Translate has been added to Chrome කියලා message එකක් Chrome එකට add වෙලා තියෙනවා. ඊට පස්සේ අපි බලමු website එකක් උදාහරණයක් විදිහට මම Korean website එකක් search කරගන්න Korean news කියලා. හරි. ඊට පස්සේ මම මෙන්න මේ වෙබ්සයිට් එකට යනවා. අපිට බලා ගන්න පුළුවන් මේකේ කොරියන් මේකේ තියෙන ඉංග්‍රීසි වලින් අපිට මේ ඉංග්‍රීසි වෙබ්සයිට් එකේ සිංහලට හරව ගන්න ඕන නම් මෙතන තියෙන උඩ අපි ඇඩ් කරමු එක්ස්ටෙන්ෂන් එක උඩ ක්ලික් කරන්න ඕන. මම මේක උඩ ක්ලික් කරන එක පාරක්. ඊට පස්සේ මේ විදිහට translate කියලා ඇවිල්ලා තියෙනවා. මම මේ translate this page කියන උඩ ක්ලික් කරනවා. ඊට පස්සේ translated to English කියලා මේක වැටලා දෙනවා. මේක කොහොමත් English page එකක් තිබ්බේ. මට ඕන මේක සිංහලට translate කරගන්න. ඒකට මම කරන්නේ මේක මෙන්න මෙතන තියෙන drop down menu එක උඩ click කරනවා. ඊට පස්සේ මේ වගේ language menu එකක් එනවා. මෙතන අපිට බලන්න පුළුවන් සිංහල කියලා language එක. මෙතන මේ සිංහල select කර ගන්න ඕන. ඊට පස්සේ මේක සිංහල convert කරන බලා ගන්න පුළුවන්. ඉතින් ගොඩක් ලේසියෙන් මේක සිංහලට convert වුණා. කිසිම වෙබ්සයිට් එකේ ඉන්ටර්ෆේස් එකේ විදිහටම තියෙද්දි මෙතන තිබ්බ අකුරු ටික විතරයි ටෙක්ස්ට් ටික විතරයි සිංහලට convert වුනේ. අද වීඩියෝෙන් කතා කරේ කොහොමද ඕනම වෙබ් පේජ් එකක් සිංහලට convert කරගන්නේ කියලා. ඉතින් වීඩියෝ එක අනිවාර්යෙන් වීඩියෝ එකට ලයික් එකක් දාන්න. ඒ වගේම channel එකට රවටෙන් එකතු වෙච්ච කෙනෙක් නම් පහලින් තියෙන රතු පාට subscribe button එක click කරලා bell icon එක click කරන්න. එතකොට අපි දාන වීඩියෝ ඔයාලට notification එකක් විදිහට ගෙන්න ගන්න පුළුවන්. ඒ වගේම වීඩියෝ එක ගැන අදහස්, ඒ වගේම වීඩියෝ එක පිළිබඳව තියෙන ප්‍රශ්න comment එකක් විදිහට දාන්න. social media වල follow කරන්නත් අමතක කරන්න එපා. දන්නේ නැති යාළුවන්ට බලන්න වීඩියෝ එක share කරන්න. එහෙනම් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු.